තුන්වෙනි ලෙවල් එකේ සාමාන්‍යයෙන් මං කවුද, මගේ අවට මොකද්ද කියන එක ගැන මට අවබෝධයක් ඇවිල්ලා තියෙන සතියක් අරගෙන ඉන්න තියෙන්නේ. ඒක කරන්න හොඳේ. ඊළඟ ස්ටෙප් එක මොකද්ද? දැන් කූඩුවේ හිටියා. කූඩුවේ ඉඳගෙනම කූඩුව මොකද්ද කියලා තේරුම් ගත්තා. හරි. දැන් මට තේරෙනවා නම් අනේ මේ ඉන්නේ මං නෙමෙයි බං. මේ ඉන්නේ උඹ නෙමෙයි කියලා මම මටම කියා ගන්න තරමකට මාව අවබෝධ වුණා නම් මේ සතිය ඇතුළත දවස් 8 ඇතුළත උඹට මීට වඩා දෙයක් කරන්න පුළුවන්. උඹ මේ ඉන්න චරිතෙ නෙමෙයි බං කියලා ඇතුලෙන් එනවනම් විතරක් මේක කරන්න. හොඳේ? ඒ සතිය අවසානයේ ඇතුලෙන් එනවනම් උඹ කොහෙටද යන්න ඕන? මම උඹව ගෙනියන්න ඕන මෙතනටනේ. හරි. මේ අද ඉන්නේ එතනට යන මිනිහෙක් නෙමෙයිනේ. පිස්සු කෙලින බුල කෙලින ඩයල් එකක් කියලා හිතා ගන්න පුළුවන් නේ. මට මාව අඳුර ගන්න පුළුවන් නේ මේ මොහොතේ මේ ඉන්න මම.